සමහර මිනිස්සු ඉන්නව නේද ඔය මූණක් දිහා බලලවත් හිනා වෙන්නේ නැති. ඔය බුම්මගෙන ඉන්නවා කියලා කියන්නේ. ඒ හින්දා මතක තියාගන්න. කියනවා හාමුදුරුවනේ කරපු දෙයක්වත් නෑ කියපු දෙයක්වත් නෑ බුම්මගෙන ඉන්නේ කියලා කියනවනේ. ආයතනවල බලන්න. මේ මූණක් දිහා බලන්නේ නෑ. මතක තියාගන්න. තමන් උපමා කරගන්න. කවුරු හරි මම දිහා බලලා රැව්වා නම් අපට දුක නැද්ද? එහෙනම් අපි මොකද කරන්න ඕන? කවුරුත් දිහා බලලා රවණ එක නවත්තන්න. අපි අසතුටු නැද්ද අපි ගැන තැන් තැන් වල කේලම් කියනවනම්? අපි අසතුටු නැද්ද අපි ගැන ඔය මිනිස්සු කියනව නේද පද හදනවා කියලා? ඕක කරනකොට අපිට දුකයිද සතුටයිද? අපිට දුකයි. එහෙනම් අපි මොකද කරන්න ඕන? අනුන්ට.